අලුත් මාසයක්, අලුත් ආරම්භයක්. උදේ ඇස් ඇරපු පළවෙනි මොහොතේම මට මතක් වුණේ එක දෙයක්. අදටත් ජීවත් වෙන්න, හුස්ම ගන්න තවත් අලුත් දවසක් ලැබුණ එකට ස්තුතිවන්ත වෙන්න. අද උදේට ආදරෙන් කිරිබතක් හදන ගමන් හිතට දැනුනේ සතුට තියෙන්නේ මේ පුංචි මොහොතවල් වල කියලා. උදේම මගේ ග්‍රැටිටියුඩ් ජර්නල් එක ලියලා කිරිබතුත් කාලා අපි යන්න හදන්නේ ලස්සන මූවි එකක් බලන්න. මේ මගේ බර්ත්ඩේ මන්ත් එක. ඉතින් මේ මාසේ මම මටම පොරොන්දු වුණා හැම දවසක්ම ලස්සනට සතුටින් ස්තුතිවන්තව ගත කරන බවට. මාසේ පළවෙනි දවස සතුටින් ගත කරන එක ඒ මාසේ සතුටින් ගෙවන්න හේතුවක් වෙනවා. ඉතින් බලන්නකෝ මේ මූවි එක ඔයාලා දන්නවද කියලා. අලුත් බලාපොරොත්තු, අලුත් මතක, අලුත් ආශිර්වාද එක්ක මේ මාසේ ලස්සන එකක් වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා..